Java homework අපේ YouTube channel එකට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. Java සිංහලෙන් කියන වීඩියෝ සීරීස් එකේ අද දෙවෙනි වීඩියෝ එක. අද වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලට මතක් කරන්න ඕන ඔයාලා මගේ පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්තම් ගිහිල්ලා පළවෙනි වීඩියෝ එක බලලා එන්න. ඒ වීඩියෝ එකේදී මම පැහැදිලි කරනවා ඇයි මම මේ Java tutorial series එක පටන් ගත්තේ ඒ වගේම ඇයි ඔයාලා Java homework කියන YouTube channel එක තෝරගන්න ඕනේ කියන කාරණාව. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මම පල්ලෙහෙන් ලින්ක් එක දාලා තියන්නම්. ඒ ලින්ක් එකේ ගිහිල්ලා ඔයාලට ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඒ වගේම ඒකේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකත් හොඳට කියවලා බලන්න. එතකොට ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා මේ ටියුටෝරියල් සීරීස් එකේ මොනවද මම කවර් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මම කවර් කරන්න බලාපොරොත්තු වෙන මේන් ටොපික් ටික මම දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකත් පොඩ්ඩක් කියවලා බලන්න වීඩියෝ එක බලන ගමන්ම. හරි. එහෙනම් අද Java සිංහලෙන් කියන YouTube ටියුටෝරියල් සීරීස් එකේ අපේ ටියුටෝරියල් සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. මේකෙදි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Java කියන්නේ මොකක්ද කියලා. නිකන් සාමාන්‍ය විදිහට පටන් ගත්ත ගමන්ම JDK එක ඉන්ස්ටෝල් කරලා කෝඩින් කරන්න පටන් ගන්නව වෙනුවට Java කියන්නේ මොකක්ද? ඇත්තටම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් කියන්නේ මොකක්ද? මේ ලැන්ග්වේජ් එකක් කියන්නේ මොකක්ද? එතකොට ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් කොච්චර තියෙනවද? ඒකෙන් ඇයි අපි Javaම තෝරගන්න ඕනේ? Java වල මොකද තියෙන විශේෂත්වය? එතකොට ඇයි ප්‍රෝග්‍රෑමින් වලට ගොඩ දෙනෙක් ඇයි Java තෝරගන්නේ? එතකොට දැනට ලෝකෙ මොන වගේ කම්පැනිස්ද මේ Java කියන එක භාවිතා කරන්නේ? Java ඉගෙන ගත්තාම ඔයාට ඒක මොන ශේත්‍ර වලටද භාවිතා කරන්න පුළුවන් වෙන්නේ? ඇයි ඔයා Java ඉගෙන ගන්න ඕනේ? කියලා මේ වගේ මොකද්ද මේ Java කියන්නේ කියන එක ඉස්සෙල්ලාම අවබෝධයක් අරගෙන හිටියොත් ඔයාට ඉස්සෙල්ලාම අවබෝධයක් ලබා දුන්නොත් හොඳයි කියලා හිතුණා. මොකද පටන් ගත්ත ගමන්ම JDK එක ඉන්ස්ටෝල් කරලා කෝඩින් කරගෙන යනවා. ඇයි මොකටද මේක ඉගෙන ගන්නේ? ඔයාගේ කෝස් එකේ තියෙන හින්දාද? කෝස් එකට Java තියෙන හින්දාද කරනවද? නැත්නම් කවුරු හරි කියපු හින්දා කරනවද? මොකක් හරි හේතුවක් තියෙනවා මේ කරන්නේ. ඉතින් මේ කිසිම දෙයක් නොදැන කවුරු හරි කියන පළියට කරනවා. Java ගැන කිසිම අවබෝධයක් නැතුණු නිකන්ම Java ඉගෙන ගන්නවට වඩා Java කියන්නේ මොකක්ද කියලා දැනගෙන ඔයාලට කියා දීලා පටන් ගන්න ඕනේ කියලා හිතුණා. ඉතින් ඒක නිසා ඒ ගැන තමයි අද වීඩියෝ එක කරන්නේ. Java කියන්නේ මොකක්ද කියලා කියන්න කලින් අපි බලමු ලැන්ග්වේජ් එකක් කියන්නේ මොකක්ද කියලා. ලැන්ග්වේජ් එක කියන්නේ මොකක් හරි භාෂාවක්. දැන් මම ඔයාලත් එක්ක දැන් සාමාන්‍යයෙන් භාෂාවක් භාවිත කරනකොට භාෂාවක් භාවිත කරන්නේ දෙදෙනෙක් හෝ කීප දෙනෙක් අතර තොරතුරු හුවමාරු කරගන්න. තොරතුරු අදහස් වගේ දේවල් හුවමාරු කරගන්න තමයි මේ භාෂාව කියන දේ භාවිත කරන්නේ. දැන් මම භාවිත කරන්නේ සිංහල කියන භාෂාව ඔයාලට Java කියන ලැන්ග්වේජ් එක උගන්වන්න. ඔයාලත් එක්ක අදහස් හුවමාරු කරගන්න, ඔයාලට තොරතුරු ලබා දෙන්න මම සිංහල කියන භාෂාව භාවිත කරනවා. ඒ වගේම තවත් මේ වගේ භාෂා තියෙනවා. දෙමළ, ඉංග්‍රීසි, ජපාන්, කොරියන් මේ වගේ තවත් භාෂා තියෙනවා. එතකොට ඊළඟට බලමු ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් කියන්නේ මොකක්ද කියලා. එතකොට දැන් සමහරක් වෙලාවට ඔයාලට මිනිස්සු අතර කතා කරගන්න මේ වගේ සිංහල, ඉංග්‍රීසි මේ වගේ භාෂා තියෙනවා වුණාට ඔයාට ඕන වෙනවා පරිගණකයක් එක්ක කතා කරන්න. ඉතින් දැන් එතකොට මේ කාරණාවේදී ඔයාට පරිගණකයේ ඉස්සරහට ගිහිල්ලා සිංහලෙන් කතා කරාට පරිගණකයට තේරෙන්නේ නැහැ. සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන් හෝ වෙනත් භාෂාවකින් පරිගණකයේ ඉස්සරහා ඔයා කතා කරාට ඔයා පරිගණකයට ඔයා කතා කරන භාෂාව තේරෙන්නේ නැහැ. එහෙනම් පරිගණකයට තේරෙන්නේ මොන භාෂාවද? පරිගණකයට තේරෙන්නේ කරන්ට් එක තියනවාද නැද්ද? එහෙනම් ඒ කියන්නේ බිංදුව සහ එක කියන භාෂාව විතරයි පරිගණකයට තේරෙන්නේ. ඒ කියන්නේ පරිගණකය කියන්නේ ඉලෙක්ට්‍රෝනික පරිපථ වලින් හැදුණු දෙයක්. එතකොට මේකේ වැදගත්ම උපාංග විදිහට අහලගන්නේ මොලේ විදිහට සලකන්නේ CPU එක. එතකොට මේ CPU එකට අපි දත්ත ලබා දෙන්න. ඒ කියන්නේ දත්ත කියන්නේ උපදෙස්. දැන් මම ඔයාලට කියනවා subscribe button එක press කරන්න. අපේ YouTube channel එකේ subscribe button එක press කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ දැන් උපදෙස් ඔයාලට ලබා දෙනවා. ඒ වගේ පරිගණකයට
මිනිස්සෙක් විසින් පරිගණකයට උපදෙස් ලබා දීලා ඒවා ප්‍රොසෙස් කරලා පරිගණකයෙන් යම්කිසි අවුට්පුට් එකක් ගන්න. සරලව කිව්වොත් පරිගණකයෙන් වැඩක් ගන්න පරිගණකයට තොරතුරු සැපයීමක්. පරිගණකය හරහා වැඩක් ගන්න ඕන නම් පරිගණකයත් එක්ක ඔයා සංවේදනයක් තියාගන්න ඕනේ. එතකොට මේ සංවේදන මාධ්‍ය විදිහට අපිට මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක කියන එක භාවිත කරන්න පුළුවන්. එතකොට ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක කියන්නේ පරිගණකයක් සමග තොරතුරු හුවමාරු කර ගැනීම සඳහා නිෂ්පාදනය කරලා තියෙන සොෆ්ට්වෙයාර් එකක්. මෘදුකාංගයක්. ඒ කියන්නේ පරිගණකයත් එක්ක තොරතුරු හුවමාරු කරගන්න ලියලා තියෙන උපදෙස් මාලාවක්. නීති පද්ධතියක්. ඉතින් ඒ වගේ පරිගණක භාෂාවක්. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක පරිගණක ක්‍රමලේඛ භාෂාවක් ඉගෙන ගැනීම තුලින් ඔයාලට පුළුවන් වෙනවා ඔයාලට අවශ්‍ය දේ පරිගණක කියලාවා කරගන්න. පරිගණකයට උපදෙස් ලබා දීලා පරිගණකකින් වැඩ ගන්න ඔයාලට මේ පරිගණක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක භාවිත කරන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් මොන වගේ ඒවාද තියෙන්නේ කියලා. ඒ කියන්නේ මොන වගේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ්ද තියෙන්නේ කියලා. ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදන්න පුළුවන්. low level programming language, high level programming language, middle level programming language කියලා. මේ low level programming language කියද්දී මේ low level programming language වල භාවිතා වෙන්නේ 0 සහ 1 ඒ කියන්නේ binary හෝ hexadecimal කියන කාරණාව. එතකොට මේවා පොඩ්ඩක් තේරුම් ගන්න මනුස්සයාට මිනිසාට තේරුම් ගන්න අමාරුයි. මොකද මේවා කෙලින්ම ප්‍රොසෙසරයට උපදෙස් ලබා දෙන්න භාවිතා කරන භාෂා. එතකොට මේවා ගොඩක් මේවා මේ වගේ ප්‍රෝග්‍රෑමින් කරනවා නම් ඔයාලට ලොකු දැනුමක් තියෙන්න ඕනේ ප්‍රොසෙසරේ ආකිටෙක්චර් එක ගැන වගේ ලොකු ප්‍රොසෙසරේ පිළිබඳ වගේම මේ පරිගණක පිළිබඳ ලොකු දැනුමක් තියෙන්න ඕනේ මේ වගේ ප්‍රෝග්‍රෑමින් කරනවා නම්. ඉතින් මේ ලෝ ලෙවල් ලැන්ග්වේජ් වලට උදාහරණයක් තමයි මැෂින් ලැන්ග්වේජ් කියන එක. ඒ කියන්නේ මැෂින් ලැන්ග්වේජ් කියන්නේ කෙලින්ම ප්‍රොසෙසරේට ඉන්ස්ට්‍රක්ෂන් ලබා දීමක් තමයි මේකෙන් සිද්ධ වෙන්නේ. ඒ වගේම තවත් ලෝ ලෙවල් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක තමයි ඇසෙම්බලි කියන්නේ. ඉතින් මේ මැෂින් ලැන්ග්වේජ් එකට වඩා චුට්ටක් තේරුම් ගන්න ලේසි මේ ඇසෙම්බලි ලැන්ග්වේජ් කියන එක. අපි ඇසෙම්බලි ලැන්ග්වේජ් එකෙන් ලියන කෝඩ් එක ඇසෙම්බලර් එකක් හරහා නැවතත් මැෂින් ලැන්ග්වේජ් එකට පරිවර්තනය වෙලා තමයි ප්‍රොසෙසරේ හරහා රන් වෙන්නේ. ඊළඟට බලමු high level programming language එකක් කියන්නේ මොකක්ද කියලා. මේ high level programming language low level programming language කියලා බෙදෙන්නේ. ඒ කියන්නේ එතන වෙනසක් ඇති වෙන්නේ මිනිසාට කියව ගන්න. මේ මිනිසයන් වන අපිට කියවලා තේරුම් ගන්න පහසුයි නම් ඒක high level පැත්තට තමයි යන්නේ. ඒ කියන්නේ දැන් අපිට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වලින් අකුරු වලින් ලියලා තියෙන දෙයක් සාමාන්‍යයෙන් කියව ගන්න තේරුම් ගන්න පහසුයිනේ. එතකොට ඒක යන්නේ high level programming පැත්තට. තේරුම් ගන්න අමාරු නම් නිකන් පොඩි කෝඩ් වගේ නම් තියෙන්නේ කියවලා තේරුම් ගන්න මතක තියාගන්න අමාරුයි නම් ඒක low level පැත්තට යන්නේ. එතකොට මේ high level programming language කියන්නේ මිනිසාට තේරුම් අරගෙන හිතලා කෝඩ් එකක් සාමාන්‍යයෙන් ලියා ගන්න පුළුවන් විදිහට නිපදවලා තියෙන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් තමයි high level programming language කියන්නේ. එතකොට මේ high level programming language වලට උදාහරණ තමයි Python, Java, JavaScript, PHP, C#, C++, C, COBOL, Perl, Ruby, Pascal, Fortran, Algol, Dart, Swift, Scala වගේ programming language තමයි high level programming language වලට උදාහරණ. එතකොට මේ high level programming language ආයෙත් බෙදන්න පුළුවන් කොටස් තුනකට. procedural oriented programming language, object oriented programming language, natural language කියලා. දැන් බලමු මේ procedural oriented programming language කියන්නේ මොකක්ද කියලා. මේ procedural oriented programming language වල මේ program එක අපි ලියන program එක කොටස් වශයෙන් බෙදා ගන්නවා. මේක සරල වෙන්න කොටස් වශයෙන් බෙදා ගන්නවා. මේක සරල වෙන්න අපි ලියන ප්‍රෝග්‍රෑම් එක මේවට කියන්නේ ෆන්ක්ෂන්ස් කියලා. එතකොට මේ procedural oriented programming language වලට උදාහරණ තමයි Fortran, Algol, COBOL, Basic, Pascal,
ඒ වගේම C කියන programming language තමයි මේවට උදාහරණ. එතකොට දැන් අපි කතා කරා high level programming language යටතේ procedural oriented programming language ගැන. ඊළඟට high level programming language යටතේ තියෙන තවත් කොටසක් තමයි object oriented programming language කියන්නේ. මේ object oriented programming language කියන්නේ අපි ලියන program එක සරල කොටස් වලට බෙදා ගන්නවා පහසුව සඳහා objects මේවට කියන්නේ මේ කොටස් වල කියන objects විදිහට මේවා බෙදා ගන්නවා මේ program එක. සරල ඒ කියන්නේ භෞතික පරිසරයේ තියෙන දෙයක් වුණත් අපිට මේ object එකක් විදිහට නිර්මාණය කරලා අපේ program එකකට ඇතුළත් කරගන්න පුළුවන්. එතකොට මේ object oriented programming language වලට උදාහරණ තමයි C++, Java, Python, C#, PHP, JavaScript, Ruby, Perl, Dart, Swift, Scala වගේ programming language. ඊළඟට high level programming language යටතේ ඊළඟ programming language කරන natural language කියන එක. මේ natural language කියන්නේ දැන් අපි ඔයාලා දන්නවා මේ Apple ලගේ ඔය Siri, Amazon ලගේ Alexa වගේ අපිට සාමාන්‍ය අපි කතා කරලා Alexa එකට කතා කරලා අපි දෙයක් කරගන්න ඕනේ. ඒ වගේ language තමයි natural language කියන්නේ. ඒතකොට මේ natural language develop කරන්න Java වගේ programming language භාවිතා කරනවා. එතකොට මේ natural language develop කරන්න මේ Java කියන programming language එක භාවිතා කරනවා. එතකොට අපි බලමු මේ high level programming language යටතේ තමයි Java අයිති වෙන්නේ. එතකොට අපි බලමු මේ high level programming යටතේ තියෙන දැන් procedural oriented programming language, object oriented programming language, natural language. එතකොට මේ object oriented programming යටතේ තමයි Java අයිති වෙන්නේ. එතකොට බලමු procedural oriented programming language එකයි object oriented programming language එක අතරින් මේ Java කියන්නේ object oriented programming language එක Java ජනප්‍රිය වෙන්න හේතුව මොකක්ද කියලා. object oriented programming language වල තියෙනවා access specifiers ඒ වගේම access modifiers කියලා keyword වගේ. මේ keyword වලින් සිද්ධ වෙන්නේ ඔයාගේ code එකේ තියෙන යම් කොටස් බාහිර පාර්ශවයන්ගෙන් ආරක්ෂා කිරීමක් ඒ වගේම බාහිර පාර්ශවයන්ට ඇක්සස් කිරීම බ්ලොක් කිරීමක් ඇක්සස් කිරීම සීමා කිරීමක් වගේ කාරණා තමයි මේ access specifiers වලින් access modifiers වලින් සිද්ධ වෙන්නේ. ඉතින් procedural oriented programming language වල මේ access specifiers කියන ඒවා අන්තර්ගත වෙන්නේ නැහැ. ඒ වගේම object oriented programming language වල තියෙන data hiding කියන concept එක procedural oriented programming language වල නැහැ. ඒක නිසා procedural oriented programming language object oriented programming language වලට වඩා secure අතින් අඩු ඒ කියන්නේ මේ ආරක්ෂාකාරී බව අතින් අඩු මට්ටමක් තමයි තියෙන්නේ. ඊළඟට overloading concept මේ හැම දෙයක්ම ඉස්සරහට විස්තරාත්මකව ඉතාම පැහැදිලිව කතා කරනවා. දැනට මේ Java කියන එක මේ මොකද අපි තෝරගන්න ඕනේ මේකේ තියෙන විශේෂත්වය මොකක්ද කියන එක පැහැදිලි කරන්න විතරයි මේ කාරණා ගන්නෙ. එතකොට මේ overloading වලදී විවිධ අවශ්‍යතාවන් වලට අනුව එකම කෝඩ් එකේ වෙනස් හැසිරීම් නිර්මාණය කරන්න පුළුවන් object oriented programming language වල. එතකොට procedural oriented program වල මේ overloading කියන දේ දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් එතකොට මේ දැන් high level programming language අතරින් අපිට අයින් කරගන්න පුළුවන් procedural programming language කියන එක. කියන්නේ දැන් high level programming language කොටස් තුනක් තියෙනවා procedural oriented programming language, object oriented programming language, natural language කියලා. එතකොට අපි දැන් සංසන්දනය කරා procedural oriented programming language එකයි object oriented programming language එකයි. එතකොට මේ දෙක සංසන්දනය කරද්දී object oriented programming language එක හොඳයි කියලා අපිට තේරෙනවා. object oriented programming language එකයි natural language එකයි අපි සසඳුවාම object oriented programming language භාවිතා කරනවා Java වගේ programming language භාවිතා කරනවා මේ natural language develop කරන්න. එහෙනම් අනිවාර්යෙන් natural language develop කරන්න object oriented programming language වගේ Java වගේ programming language ඕනේ කියන්නේ අනිවාර්යෙන් Java කියන එක එතනත් ප්‍රමුඛ වෙනවා. එතකොට මම දැන් මීට කලින් ඒ කියන්නේ high level programming language වලට කලින් කතා කරා low level programming language ඒ කියන්නේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා කියලා low level programming language, high level programming language, middle level programming language කියලා.
එතකොට මේ low level programming language උයි high level programming language උයි බලද්දී මේ low level programming language ගොඩක් තේරුම් ගන්න අමාරුයි මිනිස්සුන්ට ලොකු දැනුමක් තියෙන්න ඕනේ. මේ වගේ කාරණා නිසා ගොඩක් දෙනෙක් භාවිතා කරනවා. නමුත් සාපේක්ෂව ගොඩක් අමාරු හින්දා ගොඩ දෙනෙක් වැඩිය පෙළඹෙන්නේ නැහැ මේවා භාවිතා කරන්න. එතකොට ඒක හින්දා low level programming language, high level programming language, middle level programming language අතරින් ඉතින් middle level programming language කියන්නේ මේ low level එකේ high level එකේ අතරමැදි ගුණ තියෙන දේවල්. ඉතින් එතකොට නිකම්ම high level programming language අපිට ඉතුරු වෙනවා. මොකද මේ වගේ තියෙන භාවිතයේ පහසුව මිනිසාට තේරුම් ගන්න පහසුව. දැන් පරිගණකයකට උපදෙස් ලියනවා කියලා ඉස්සෙල්ලාම මිනිස්සයා මේකට තේරෙන්න බෑ පරිගණකයට උපදෙස් දෙන්න කලින්. ඉතින් ඒකින්ද මේකේ තියෙන මේ පහසුකම් නිසා තමයි high level programming language වලට මිනිස්සු යොමු වෙන්නේ. එතකොට දැන් මම කිව්වා high level programming යටතේ high level programming යටතේ object oriented programming language තමයි භාවිතා වෙන්නේ සාමාන්‍යයෙන්. ඒ කියන්නේ ගොඩ දෙනෙක් ඒ කියන්නේ එක්කෙනෙක් කෙනාට වෙනස් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගොඩ දෙනෙක් භාවිතා කරන්නේ මේ object oriented programming language. එතකොට object oriented programming language ගත්තාම ඒත් එකක් Java විතරක් නෙවෙයි තියෙන්නේ. ගොඩක් programming language තියෙනවා. C++, Java, Python, C#, PHP, JavaScript, Ruby, Perl, Objective-C, Dart, Swift, Scala වගේ ගොඩක් object oriented programming language තියෙනවා. එහෙනම් මේ object oriented programming language කියන කාණ්ඩයනොත් ඇයි Java ප්‍රමුඛ ස්ථානයක් ගන්නේ කියන එක දැන් කතා කරන්න වෙනවා. ඇත්තටම අද වීඩියෝ එකෙන් කතා කරන්න හිටපු මාතෘකා ටික ඔක්කොම කතා කරන්න ගියොත් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඉතින් ඒක නිසා අපි මේ වීඩියෝ එක කොටස් දෙකක් විදිහට අරගෙන යමු. මේ වීඩියෝ එක මෙතනින් නවත්තලා අපි ඊළඟ වීඩියෝ එකකින් නම් කතා කරමු මේ object oriented programming language අතරින් Java වල තියෙන විශේෂත්වය මොකක්ද? ඒ වගේම Java ඉගෙන ගත්තාම ඔයාට ඒකෙන් මොනවද කරන්න පුළුවන්? ඒ කියන්නේ මොන වගේ දේවල්ද මේ Java භාවිතා කරලා ඔයාට කරන්න පුළුවන්? මොන ක්ෂේත්‍ර වලටද ඔයාගේ මේ Java දැනුම භාවිතා කරන්න පුළුවන්? ඒ වගේම මේ Java දැනුම භාවිතා කරලා ඔයාට සල්ලි හොයන්න පුළුවන්ද? මොන දේවල් කරලාද ඔයාට මේ Java හරහා සල්ලි හොයන්න පුළුවන් කියන කාරණාව අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඒ වගේම අවසාන වශයෙන් මතක් කරන්න ඕන මේ වීඩියෝ කාට හොඳයි කියලා හිතනවා නම් ඒ කියන්නේ මේ වීඩියෝ කරහා යම් දෙයක් යම් දැනුමක් ඔයාලට ලබා ගන්න පුළුවන් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස් යෝජනා චෝදනා මේ වීඩියෝ කාට ප්‍රයෝජනවත් වුණාද කියන දේවල් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ Java සිංහල පාඩම් මාලාවත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඔයාලා බලාපොරොත්තු වෙනවා නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරලා notification all දාලා තියාගන්න. එතකොට තමයි මම අලුතින් වීඩියෝ එකක් දාපු සැනින්ම YouTube එකෙන් ඔයාලට notification එකක් එවන්නේ මම අලුතින් වීඩියෝ එකක් දැම්මා කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාට සුබ දවසක්.